කොහොමද යාළුවනේ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ඉන්නේ කොහොමද MySQL download කරන්නේ සහ install කරන්නේ කියන එක. මුලින්ම MySQL community download page එකට මගේ වීඩියෝ එක යට තියෙන description box එකේ link එක use කරලා ඔයාලට යන්න පුළුවන්. එතනින් MySQL installer for Windows කියන link එක click කරලා ඔයාලට installer page එකට යන්න පුළුවන්. මෙතනින් ඔයාලට Windows MSI installer 2.1M කියන downloading package එක තමයි download කරගන්න ඕන. version එක 8.035 select operation system එක Windows. එතනින් ඊට පස්සේ MySQL community downloads වල login sign up එකක් අහනවා. ඒක ඕනේ නැහැ. ඒ නිසා no thanks just start my downloads කියලා දෙන්න. එතකොට ඔයාලගේ download වෙයි. ඊට පස්සේ download නම් මෙන්න මේ විදිහට පෙන්නනවා. ඒකට double click කරාම ඔයාලගේ install එක automatically මෙන්න මේ විදිහට open වෙයි. එතෙන්දී මුලින්ම choosing the setup type අහුවම ඒකට full දෙන්න. එතකොට full ඔක්කොම configuration files ටිකත් එක්ක ඔයාලගේ setup එක download වෙනවා. එතනින් next දුන්නාම මෙන්න මේ විදිහට එනවා. කියන්නේ ඔයාලා කලින් භාගෙට install කරන්න ගිහිල්ලා file එකක් exist වෙලා තියෙනවා. ඒ නිසා මේ වගේ path conflict එකක් ආවොතින් අනිවාර්යයෙන්ම ඔයාලගේ මෙන්න මේ පෙනෙන location එකට ගිහිල්ලා C program files MySQL කියලා search කරලා මෙන්න මේ විදියට ඔයාලගේ MySQL file එක හොයාගෙන ඒක delete කරලා දාන්න. ඊට පස්සේ මේ issue එක නැති වෙනවා. ඊගාවට ඔයාලට මම පෙන්නන්නම් මේක මේ විදියට continue දෙන්න. file එක delete වෙලා ගියාට පස්සේ ආපහු back ගිහිල්ලා next දෙන්න full type එක full තියෙදි. ඊට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ download කියලා page එක. එතනින් මේ තියෙන ඔක්කොම product ටික ඔයාලා download කරන්න ඕන. ඒ හින්දා execute කියන එක දෙන්න ඔයාලට පේනවා status එක තියෙනවා ready to download කියලා. ඒ කියන්නේ මේව එකක්වත් download වෙලා නැහැ කියන එක. ඉතින් මේක start මේ products download වෙන start කරන්නේ අපි execute දුන්නට පස්සේ. ඉතින් ඔයාලා execute දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් download වෙන්න තිබුණු product ටික download වෙනවා. process එක වැටෙනවා දකුණු පැත්තේ. downloading icon එක වම් පැත්තේ වැටෙනවා. download වෙලා complete වුණු files වම් පැත්තෙන් කොළ පාට ටික් එකක් වැටෙනවා. අනිත් ඒවා ඊතලයේ තියෙද්දි. ඊට පස්සේ download කියලා status එකක් change වෙනවා. downloading status downloading කියලා process එක පෙන්නනවා. ඉතින් මේ ටික මේ විදියට ඉවර වෙන ටික වෙලාවක් යනවා. ඉතින් ඒ ටික වෙලාව ගියාට පස්සේ ඔයාලගේ ඔක්කොම ටික download වෙයි. එතනින් එහාට next ඊට පස්සේ අපි download කරගන්න මේ products files ටික අපි install කරන්න ඕන. එතෙන්දී execute දුන්නාම මේ download කරපු සියලුම files install වෙන්න පටන් ගන්නවා. ඉතින් එතනින් status එක installing කියලා වැටලා තියෙන මේ ටික install වෙන්න පටන් අරන් ඊට පස්සේ එකින් එක install වෙලා complete වෙයි. ඊට පස්සේ ඔයාලා ආපහු දෙන්න ඕන next. මෙතෙන්දී product configuration වලට යයි. එතනත් next. මේවයිත් මුකුත් වෙනස් කරන්න දෙයක් නැහැ. ඔයාලා ටිකක් details බලාගන්න port එක මොනවද තියෙන්නේ කියලා. ඒ ටික බලාගෙන ඉවර වෙලා ඒ ගැන පොඩි idea එකක් තියාගන්න. ඊට පස්සේ ඔයාලට next දෙන්න පුළුවන්. එතෙන්දී මේ ආපහු next දෙන්න. ඊගාවට වැදගත්ම දෙයක් තමයි මෙන්න මේ accounts and roles කියන එක. මෙතෙන්දී තමයි ඔයාලට root password එක දෙන්න ඉන්නේ. මෙතෙන්දී weak the strong the password එක කියන එක නෙමෙයි. මේ password එක ඔයාලට database එක connect කරන්න අනිවාර්යයෙන්ම ඕන වෙන හින්දා මේ password එක හොඳට මතක තියෙන පරිස්සම් තැනක ලියා ගන්න. මොකද ඔයාලට database connect කරනවත් database එක සම්බන්ධයෙන් කිසිම දෙයක් කරන්න මේ password එක නැතුව බෑ. ඒ නිසා password එකක් දෙන්න. ඒක accept කරනවා නම් weak වුණත් ඒ ප්‍රශ්නයක් නැහැ. අපි මේ project එකට නිසා කරන්නේ. එහෙම නැත්නම් ඔයාලා strong password එකක් දෙන්න ඕන security issues නිසා. ඊට පස්සේ ඔයාලට දෙන්න තියෙන්නේ next කියන එක. next දුන්නාට පස්සේ මේ විදිහට Windows services වලට එනවා. ඒවයිත් මුකුත් වෙනස් කරන්න දෙයක් නැහැ. ඔයාලට ඒ ටික බලලා ඉවරලා next දෙන්න පුළුවන්.
ඊට පස්සේ සර්විස් ෆයිල් පර්මිෂන්ස් දෙනවා. ඒකදී yes කියලා දෙන්න. උඩම තියෙන එක තමයි මම දුන්නේ. එහෙමම ඩිෆෝල්ට්. ඊට පස්සේ ආපහු එක්සිකියුෂන් එකක් තියෙනවා. එක්සිකියුට් වෙන්න දුන්නට පස්සේ මේ apply configurations files ටික ඔක්කොම එක්සිකියුට් වෙලා setup එක finish වෙනවා. ඒ installation process එක finish වුණාට පස්සේ ඔයාලව ඊට පස්සේ navigate වෙයි. මෙන්න මේ product configuration file එකට ආපහු ඒකත් next දෙන්න. මෙතනින් MySQL router configuration එනවා. එතෙන්දී ඔයාලට config කරන්න මොකුත් නැත්තම් finish දෙන්න. ආපහු යනවා product configuration connect to server. මෙන්න මෙතෙන්දී අන්න අර අපි කලින් හදාගත්ත password එක හරියට බලලා username එකට යටින් password එක දෙන්න ඕන. username එක root, password එක ඔයාලගේ password එක දීලා check දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට connection successful කියලා වැටෙනවා. එතනින් එහාට next දුන්නම ආපහු configuration එකක් දෙනවා execute කරන්න. ඒක automatically execute වෙලා ඉවරනාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් finish කියන එක වැටෙනවා. එතෙන්දී ආපහු product configuration එනවා. එතෙන්දී next දෙන්න. අන්තිමට installation complete කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතෙන්දී finish දුන්නට පස්සේ ඔයාලව redirect වෙන්නේ CMD එකට එහෙම නැත්නම් work shell එකකට. ඒක පොඩ්ඩක් minimize කරලා ඔයාලා බලන්න ඔයාලගේ workbench එක එනවද කියලා automatically launch වෙන්නත් පුළුවන්. ඊගාවට welcome to MVSQL workbench කියලා දීලා තියෙනවා. එක්තනින් ඔයාලට workbench එක open කරගන්න තියෙන්නේ මෙන්න මේ roots local එහෙම තියෙන ඔය අලු පාට වගේ කොටුව ක්ලික් කරාම මේ workbench එකේ interface එක ඔයගලන්ට open වෙයි. එතනින් database එකක් create කරන්නේ කොහොමද? අනිත් දේවල් ඔක්කොම ඔයාලට මේකේ අනිත් වීඩියෝ එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලට මේ වීඩියෝ එකේ මොනවා හරි ප්‍රයෝජනවත් දෙයක් වෙන්නද කියලා. තවත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.